සුබ දවසක්. මම අද ඔයගලන්ට කියලා දෙන්නේ මේ වගේ half tone එකක් හදාගන්න විදිය. මම පළවෙනිටම මේ හදපේක මම මකලා දාන්නම්. පළවෙනිටම කරන්න ඕනේ image ගිහිල්ලා adjustment desaturate කරන්න ඕන. ඊට පස්සේ ආ image එකට ගිහිල්ලා adjustment ගිහිල්ලා brightness and contrast ගිහිල්ලා අපි brightness සාමාන්‍යයෙන් 35ක් වගේ වැඩි කරගන්න, contrast එක ටිකක් 70ට වගේ ගන්න. ඊට පස්සේ මේක smart object එකක් කරගෙන filter එකට ගිහිල්ලා pixelate ගිහිල්ලා color half tone කරගන්න. අපි channel 4ම 45 තියන්න. මේ radius එක අපි ගන්න image එකේ pixel ගානින් වෙනස් වෙනවා. අපි smart object එකක් කරගත්තා. ඒක අපිට නිතරම මාරු කර කර ඒක බලන්න පුළුවන් හින්දා මම 18 දාන්නම ඔය විදිහට එන්නේ. අපි pixel අඩු හේක නම් මේක double click කරපුවම අපි ආයෙ වෙනස් කර හැකි. දැන් මේකේ image එකේ size එක අනුව 5ක් වගේ දැම්මොත් ඒක කුඩා වැඩි. ඒකින්ද ඔයා ගන්න image එකේ pixel ගාන අනුව තමයි ඔක වෙනස් වෙන්නේ. මේක මාරු කර කර බලන්න සාමාන්‍යයෙන්. තව වීඩියෝ එකකින් පස්සේ හම්බෙමු.